Hi guys, ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන් හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට රිවිව් කරන්න ගෙනල්ලා තියෙන්නේ ගිය අවුරුද්දේ රිලීස් කරපු VIVO Y11 කිනි ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මට මේ ස්මාර්ට්ෆෝන් එක ලබා දුන්නේ මහරගම ස්ටයිල් මොබයිල් ෂොප් එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක ඒගොල්ලන් රුපියල් 25500ක් වගේ මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒගොල්ලන් මම contact details පල්ලෙහා තියෙන comment section එකේ pin කරලා තියෙනවා. ඒ වගේම තමයි වීඩියෝ එකට යන්න කලින් ඔගොල්ලන් මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකත් click කරන්න. ඉතින් අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව යන් එහෙනම් අද වීඩියෝ එකට. හරි අපි එහෙනම් දැන් මුලින්ම මෙන්න මේ VIVO Y11 කිනි ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරද්දි මොනවාද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා කතා කරමු. ඉතින් අපිට පළවෙනියටම බලා ගන්න පුළුවන් මේකෙදි අපිට SIM remote tool එක හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට user manual එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේකෙදි back cover එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට micro USB port එක වගේම charging brick එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරද්දි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම එහෙනම් දැන් කතා කරන්න කැමති මෙන්න මේ VIVO Y11 කිනි ස්මාර්ට්ෆෝන් එකේ appearance එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ appearance එක ගැන කතා කරද්දී මම මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉඳන් කතා කරන්න පටන් ගන්නම්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එක බලපු ගමන්ම ලස්සන glossy finish එකක් තියෙනවා. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉහළම අපිට dual camera setup එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඒ සම්බන්ධයෙන් මේ වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි අපිට camera setup එකට පහලින් flash light එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ fingerprint sensor එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ පහළම VIVO logo එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි එහෙනම් දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන buttons ගැන කතා කරමු. ඉතින් ඕගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ දකුණු පස බැලුවම බලා ගන්න පුළුවන් power button එක සහ volume rocker එක තියෙනවා. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ වම් පස අපිට dual sim slot එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ main speaker එක, micro USB port එක, 3.5mm audio port එක වගේම main microphone එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට මෙන්න මේ VIVO Y11 කිනි ස්මාර්ට්ෆෝන් එක ග්‍රෑම් 90.5ක බරකින් යුක්ත වෙනවා. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ බොඩි එක ගැන කතා කරද්දී අපිට glass front එකක්, plastic back එකක් සහ plastic frame එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ VIVO Y11 කිනි ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන. ඉතින් මේකෙදි අපිට IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ ඩිස්ප්ලේ එක අඟල් 6.35ක විශාලත්වයකින් යුක්ත වෙනවා. ඊට අමතරව අපිට 184.5ක screen to body ratio එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ අපි resolution type එක ගැන කතා කරද්දී අපිට 720ත් 1544ත් අතර පික්සල් ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට 268ක ppi density එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ YouTube වීඩියෝ එකක් වගේ බලන්න ඕන නම් HD resolution එකෙන් ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් වීඩියෝ එකක් බැලීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන් මේ ස්මාර්ට්ෆෝන් එකේ ගේම් එකක් ප්ලේ කරද්දී ඔයගොල්ලන්ට ඒ resolution එකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ VIVO Y11 කිනි ස්මාර්ට්ෆෝන් එකේ platforms ගැන. ඉතින් මේකෙදි අපිට Fun Touch 9.1 උඩ රන් වෙන Android 9 OS එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට Qualcomm Snapdragon 439 කියන chipset එක වගේම අපිට Adreno 505 කියන GPU එක තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මෙන්න මේ VIVO Y11 කිනි ස්මාර්ට්ෆෝන් එකේ platforms බලා ගන්න පුළුවන් උනේ. ඉතින් ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ මම performance ගැන කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එකේ මම ගේම් ප්ලේ කිහිපයක්ම ගත්තා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම දැන් ප්ලේ කරන්නේ PUBG ගේම් එක. ඉතින් මේකේ මම graphic high නෙමෙයි දාලා තියෙන්නේ, balance විදියට තමයි මේක setup කරලා තියෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට එහෙම ගේම් එක high resolutions දාලා ප්ලේ කරන්න අමාරුයි. නමුත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ graphics balance දාලා කිසිම අවුලක් නැතුව struck වීමක් නැතුව අපිට smooth විදියට ගේම් එකක් ප්ලේ කර ගැනීමේ හැකියාව තියෙනවා.
ඒ වගේම තමයි ඕගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේදී 32GB ඉන්ටර්නල් ස්ටෝරේජ් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ ස්ටෝරේජ් එක ඕගලන්ට GB 256ක් දක්වා micro SD card දාලා වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන වැදගත් ෆීචර් එකක් ගැන. ඒ තමයි ගොඩක් දෙනෙක් ස්මාර්ට්ෆෝන් එකක් ගත්තම වැඩියෙන්ම පාවිච්චි කරන ඔප්ෂන් එක. ඒ තමයි ෆෝන් එකක තියෙන කැමරා සෙටප් එකයි. ඉතින් මම කලින් කිව්වා වගේම මේකෙදි අපිට ඩුවල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි එහෙනම් දැන් ඒ ගැන එකින් එක කතා කරමු. ඉතින් අපිට පළවෙනියටම බලා ගන්න පුළුවන් 13 මෙගාපික්සල් f2.2 අපචර් එකක් තියෙන වයිඩ් ලෙන්ස් එකක්. ඉතින් අපිට දෙවෙනියට බලා ගන්න පුළුවන් 2 මෙගාපික්සල් f2.4 අපචර් එකක් තියෙන ඩෙප්ත් සෙන්සර් එකක්. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ ෆීචර්ස් ගැන කතා කරද්දී අපිට LED flash, HDR සහ panorama පහසුකම ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකෙන් වීඩියෝ එකක් කැප්චර් කරද්දී 1080p resolution වලින් 30 fps දක්වා වීඩියෝ එකක් කැප්චර් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මම මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගත්ත ෆොටෝස් කිහිපයක්. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් කැප්චර් කරගන්න ෆොටෝස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැමරා එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ සෙල්ෆි කැමරා එක ගැන කතා කරද්දී අපිට 8 මෙගාපික්සල් f1.8 අපචර් එකක් තියෙන වයිඩ් ලෙන්ස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ සෙල්ෆි කැමරා එකෙන් වීඩියෝ එකක් කැප්චර් කරද්දී 1080p resolution වලින් 30 fps දක්වා වීඩියෝ එකක් කැප්චර් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී Bluetooth 4.0 තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී micro USB 2.0 තමයි සපෝට් කරන්නේ. ඉතින් මම දැන් කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන sensors ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ sensors ගැන කතා කරද්දී මම මුලින්ම කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ තියෙන fingerprint sensor එක ගැන. ඉතින් ඕගලන්ට බලා ගන්න පුළුවන් මේක ගොඩක් ස්පීඩ් විදියට තමයි වැඩ කරන්නේ. ඉතින් කිසිම අපිට බග් එකක් එහෙම නැත්නම් කිසිම ස්ලෝ වීමක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. ඉතින් මම හිතනවා මේ ස්මාර්ට්ෆෝන් එකේ මුදලට සාපේක්ෂව මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන fingerprint sensor එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා. ඉතින් ඒ වගේම තමයි අපිට accelerometer එක, proximity එක සහ compass එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ sensors විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මම දැන් කතා කරන්න යන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එක ගැන. ඉතින් මම මේක දවස් 1.5ක් විතර බැටරි බහිනකම්ම පාවිච්චි කරා. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් ඉන්නේ මිලියම් හව 5000ක non removable බැටරි එකක්. ඉතින් අවසාන වශයෙන් ඕගලන්ට මෙන්න මේ VIVO Y11 කෙනි ස්මාර්ට්ෆෝන් එක ශ්‍රී ලංකාව තුළ 25500කට වගේ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මට මේ ස්මාර්ට්ෆෝන් එක ලබා දීපු මහර්ගම ස්ටයිල් මොබයිල් ෂොප් එකේ වැඩිදුර විස්තර මම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙත් පින් කරලා තියෙනවා. ඉතින් ඕගලන්ට කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා ඒ ගැනත් චෙක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගලන්ට මෙන්න මේ VIVO Y11 කෙනි ස්මාර්ට්ෆෝන් එක red, green සහ blue කියන කලර්ස් තුනෙන්ම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මං හිතනවා අද මං ඕගොල්ලන්ට ගෙනාපු වීඩියෝ එක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඉතින් ඕගොල්ලන්ගෙනුත් මෙන්න මේ VIVO Y11 කෙනි ස්මාර්ට්ෆෝන් එක ගැන මොන හරි අදහස් තියෙනවා නම් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි ඕගොල්ලන් මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකත් click කරන්න. ඉතින් අදට මගේ review එක ඉවර වෙනවා. next review එකෙන් ආයි හම්බෙමු.